ඒ තමයි මහා සංඝරත්නය ආරම්භ කරගෙන තමන්ගේ ජීවිතයට මහත් ආලෝකයක් ලැබෙන මහා පින්කමක් සිදු කරගත්තා. කටින මහා චීවරය පින්වත්නි මේ කටින චීවරය පූජාව ආරම්භ වුණේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ මුල් කාලේදී වස්වසන්ඩ අනුදැන වදාළා තිබුණාට කඨින චීවර පූජාවක් පූජා කරන්න අවදන වදාළා තිබුණේ නෑ. බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා සස්සතිය ගෙවලා බරණැස ඉසිපතනාරාමයට ඇවිල්ලා වැඩලා පස්වම මහන්සිය ධර්ම දේශනා කළා. ඊට පස්සේ යසකුල පුත්‍රයා ප්‍රමුඛ ඒ පිරිස පැවිදි කළා රහත් භාවයට පත් වුණා. එතකොට බුදුරජාණන් වහන්සේ සමග ලෝකීය රහතන් වහන්සේලා 61 නමක් පැවිදිලා. ඒ 69 මහණෙනි බොහෝ දිනාට හිත පිණිස සුව පිණිස දෙවියන්ට යහපත පිණිස ධර්ම දේශනා කරන චාරිකාවේ වඩින්න කියලා මහා සංඝරත්නයට සඳහම් චාරිකාවේ යමිට සලස්සලා භාග්‍යවතුන් වහන්සේ පුරුවෙලෙකට ධම්මකට වඩියා. ඒ වඩින අතර කප්පාසික කියලා කපු උයනක් තිබුණා. භාග්‍යවතුන් වහන්සේ මේ උයනේ පොඩ්ඩක් විවේක ගන්න වැඩ ඉන්න වෙලාවේදී හිටියා බද්ද වර්ගය කියලා කුමාරවරු 32. බද්ද වර්ගය කියලා කියන්නේ බද්ද කියන්නේ බැඳුම්. හැම වැඩක්ම කරන්නේ ඒකයි. අඳින්නේ එක පාටට. රතයක් ගත්තත් එකම පාට, එකම විදිය. ආහාර පාන ගත්තත් එකයි. යන්නේ කරන්නේ හැම දෙයක්ම එකයි. ඉතින් මේ අයට හිතුණා විනෝදචාරිකාවක් කියලා. එතින් 29 දෙනෙක්ම විවාහකයි. එක බද්දවක් එක කුමාරයෙක් තමයි. ඥානතරතනියෙන් බැරි හින්දා ටික දවසකට විතරක් මුදල් ගෙවලා එක කියන්නේ කෙනෙක් එයාට දැන් මේ කුමාරවරු 30 දෙනාම මේ විශේෂ චාරිකාවේ ඇවිදින්න ගියාම කප්පාසික කියන උයනේ ලස්සන පොකුණක් තියෙනවා. පොකුණ දැකලා කුමාරවරු කිව්වා අපි මේකේ නාම. ඊට පස්සේ ආභරණ ඇඳුම් පැළඳුම් ගොඩිය තියලා ඔක්කොමලා පොකුණට බහලා නානකොට අර తాවකාලිකව කුලියට ගත්ත ගෑනු කෙනා මොකද කරන්නේ? අර කුමාරවරුන්ගේ කුමාරිකාවන්ගේ සියලුම ආභරණ ටික අරගෙන පැනලා ගියා. ගොඩරැවිලා බලනකොට ආභරණ නැහැ. ඒ පාර මේ ස්ත්‍රිය කොහටද ගියේ කියලා එහෙම හොයනකොට ළඟම වැඩ හිටපු බුදුරජාණන් වහන්සේ දැක්කා. බුදුරජාණන් වහන්සේ අහනවා මේ පැත්තට ආභරණ අඳුම් කළු වරන්ගේ ස්ත්‍රියක් දැක්කද? එවිලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කුමාරවරුනි අනුන් ගැන හොයනට වඩා තමන් ගැන හොයන එක සුදුසු නැද්ද කියලා. සසර බොහෝ පිළිතුරලා ධර්මඥානෙන් හොයලා තිබුණාත් ඒකම ඒක නම් ඇත්ත තමයි කියලා ඔක්කොමලා භාග්‍යවතුන් වහන්සේ එයාට ධර්ම දේශනා කළා පැවිදි කළා. ඊට පස්සේ පැවිදි කළාට පස්සේ භාග්‍යවතුන් වහන්සේ උදේවම කොට බැලියා මේ 30 දෙනාම එහෙම පැවිදි වෙලා පාවිජික කියන නුවරට පාවිජික නුවර තමන් ලැබුව අධිගමය වැඩි දියුණු කිරීම සඳහා බණ භාවනා කරමින් අවුරුදු 20ක් ගත කළා. අවුරුදු 20කට පස්සේ මෙයාට හිතුණා භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමයේ වැඩ ඉන්න භාග්‍යවතුන් වහන්සේ දකින්නට ඉවත් හොඳයි කියලා. ඉතින් මේ අය මේ ස්වාමීන් වහන්සේලා අනුක්‍රමයෙන්
පාවියක නුවර ඉඳලා සවැත් නුවරට අනුක්‍රමයෙන් වඩිනකොට වස් කාලේ වුණා සවැත් නුවරට වඩින්න ඉස්සෙල්ලා. ඒ ළඟම හම්බෙච්ච සාකේත නුවර වස් වැසලා වස් පවාරණ කළා සවැත් නුවරට යනකොට මඟ දිගට හුත්තටම දැස්ස. දෙමීගෙන මේ ස්වාමීන් වහන්සේලා භාග්‍යවතුන් වහන්සේ ළඟට ගිහිල්ලා වන්දනා කළා. භාග්‍යවතුන් වහන්සේ කල්පනා කළා මේ වස් කාලේ අමතර චීවරයක් තිබුණා නම් මේ ස්වාමීන් වහන්සේලා මේ දෙත චීවරෙන් ඉන්න දෙන්නේ නැහැ. මම කටින චීවරයක් පනවන්නට ඕනේ කියන අදහසින් කටින චීවරය අනුදැන වදාළා. ඒ වගේම කටින චීවරයක් තිබුණාම නිතර පාවිච්චි කරන තුන් සිවුරට අමතරව ස්වාමීන් වහන්සේලාට තව කැමැති පිරිකරක් කැමැති චීවරයක් පරිහරණය කිරීමේ අයිතිවාසිකමක් ලැබෙනවා. මේ ආනිසංස දැකලා බුදුරජාණන් වහන්සේ කටින චීවරය අනුදැන වදාලා ඒකම ඒ කටින චීවරය සිද්ධ කරන අයට ඒකේ ඇති මහත් ආනිසංස පෙන්වන්නට ඕන නිසා එබඳු පින්කම් ශාසනයේ ඇති තුරාවට අනාගතයේ සිද්ධ කරන්නට ලෝකයාගේ සිතුත් නැමෙන ආකාරය ඒකේ ආනිසංසත් පෙන්වන්නට ඕනේ කියන අදහස් ඇතුළ ආනන්ද මහරහතන් වහන්සේට ආනන්ද හම්බුන්ට මතකම ආනන්ද අභිඥාකින් රහතන් වහන්සේලා වික්ෂුන් වහන්සේලා 500 නමක් රැස් කරන්න කියලා 500 නමක් රැස් කරලා හිමාලය අනෝතත්ත්ව විල ළඟට ගියා. අනෝතත්ත්ව විල ළඟදී බුදුරජාණන් වහන්සේ අහනවා වික්ෂුන් වහන්සේලාගෙන් මහණෙනි කටින චීවරයක ආනිසංස කියන්න ගන්න කටින චීවරයක් ගැන කළ කුසලයක් තියෙන කවුරු හරි මෙතන ඉන්නවද? ඒ වෙලාවේදී නාගිත මහරහතන් වහන්සේ නැගිටලා මෙන්න මෙහෙම දේශනා කරනවා කටින දානං දත්වාන සංවේ ගුණ වරුත්තමේ ඊතෝ තින්සේ මහකප්පේනා විජානාමි තුකති මහත් ගුණ ඇති සංඝයා කෙරෙහි කටින චීවරයක් පූජා කරලා මේන් කල්ප 31කට 30කට පෙර මහත් ගුණ ඇති සංඝයා කෙරෙහි කටින චීවරයක් පූජා කළා ඒ හේතුවෙන් මේ කල්ප 30 පුරාවට මම කවදාවත් දුගතියකට ගියේ නෑ දුගතියක් දැක්කේ නෑ කියලා පින්වතුනි මෙතනදී බලන්න කල්පයක් කියන්නේ සාමාන්‍ය කොච්චරද බුදුරජාණන් වහන්සේ උපමාවක් පෙන්නනවා හැතැම්ම වලින් ගත්තාම යොදුනකට හැතැම්ම 16 උපමාවක් පෙන්නනවා හැතැම්ම 16ක් දිග 16ක් උස 16ක් පළල මහා සාල කළු ගලක් මනුස්ස ලෝකෙන් අවුරුදු 100කට සැරයක් රෙදි කඩකින් මිනිසෙක් මේ ගල පිහිනවා යම් දවසක මෙහෙම පිහිනකොට මේ පිහිනකම නිසා මේ ගල ගෙවිලා යයි ඒ කල්පේ ගෙවෙනවා කියන එක ලේසි නෑ. එතකොට හිතන්න මොසුළු කොටද කියලා. ඒ වගේ ගල් 16ක් අපි නිකමට කිව්වොත් 16ක් ගෙවිලා යනකොත් දුගතියක් දැක්කේ නෑ කියලා කියනවා කටින ජීවනයක් විතරයි. එතකොට හිතන්න එබඳු කල්ප 31 අතර මනුෂ්‍යාත්ම භවයන් ලැබුණේ නැද්ද? ලැබුවා. ලැබු මනුෂ්‍ය ජීවිතයක වෙන අඩුපාඩු ඇති වෙන්නේ නැද්ද? තරහ යන්නේ ඒවා රහතන් මොයේ අඩුපාඩු ඇති වෙන්නේ නැද්ද? ඇති වෙනවා. දෙවියෙක් වුණා. ඒ දේවාත්ම භාවය තුළදී මොයේ සිත් අකුසල සිත් කුසල සිත් වගේම අකුසල සිත් පහළ වෙන්නේ නැද්ද? නමුත් බලන්න මේකේ තියෙන ආනිසංශය ඒ ජීවිතේ පොඩි අකුසල සිත් පහළ වුණාට ඒ හැම දෙයක්ම යට කරන්න පුළුවන් තරම් හේතු සම්පත්තියක් තිබිලා තියෙනවා මේ කර්ම මහා. ඒ
කල්ප 30 ඇතුළත මොනතරම් ආත්ම භාව ප්‍රමාණයක් ලැබලා ඇද්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එක්තරා අවස්ථාවකදී දේපුල පර්වතයේ පෙන්වලා මහණෙනි එක කල්පයක් පුරාවට මේ අත දුවන සැරිසරන සත්වයෝ ඉපදුණු කල්පයක් පුරාවට මේ සත්වයේ ඉපදුනහම තමන් ලැබපු ජීවිත ආත්ම භාවවල තමන්ගේ ශරීර කූඩුවේ ඇටසැකිලි ටික එකතු කරන්න පුළුවන් නම් ඒවත් නොනසී පවතින මේ දේපුල පර්වතයට වඩා මහත් ඇට ගොඩක් එක කල්පයක් පුරාවට. එතකොට ඉබ්බන්දු කියන්න බැරි අසංඛ්‍ය ගණන් ආත්ම භාව මේ අතරතුර ලබලා තියෙනවා. ඒ අතර එකදු අකුසලයකටවත් සාමාන්‍ය නිබඳු පින්කමකට කරන්නේ අන්න ඉබඳු ගරු භවනීය කුසලයක් අද දවසේදී ඔගොල්ලෝ සිද්ධ කරගත්තේ කියන කාරණාව මේ කටින කියන වචනේ තේරුමත් තද සෙල්විය නැහැ. මේ පොළොව කොල්ලන්න බෑ වගේ දියමන්තියක් කපන්න බිඳින්න බෑ වගේ අවශේෂ අනිත් සාමාන්‍ය කුසලයකට අකුසලයකට හොල්ලන්න සොලවන්න බැරි තරම් බල සම්පන්නයි කියන අදහසක්. එතකොට ඇයි මේ බුදුරජාණන් වහන්සේ මේ විදිහට පෙන්වන්නේ පෙන්වලා කුසල් කරවන්න හදන්නේ? නිකන් හරියට ඕගොල්ලන්ට කෙනෙකුට තේරෙන්න පුළුවන් ලෝකයේ තුල කාම සම්පත්තිය සඳහා අවස්ථාවක් හදලා දුන්නා වගේ භාග්‍යතුන් වහන්සේ නෑ. මේ තුලද තියෙන්නේ නිවනට මාවත. මේ බුදුරජාණන් වහන්සේ ලෝකයාගේ දෙලොව යහපත පිණිස කටයුතු කරනවා. මනුෂ්‍යාත්ම භාවයක්, දේවාත්ම භාවයක් ලබන්නට ලැබුවා වූ ජීවිත සැපවත් වුණ ආයුවන සැප බල කියන ධර්මතාවයන් ලැබෙන්න ඒ වගේම නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් කරගන්න කියන මේ උභයාර්ථය සඳහායි ධර්ම දේශනා කරන්නේ. පින්වතුනි, මිනිස්සෙක් නොවුනොත් දෙවියෙක් නොවුනොත් අපි සත්‍ය අවබෝධ කරගන්න පුළුවන්ද? බෑ. මේ බඳු පින්කම් වල ආගමීය පිරිසුදු කරනවා. ඒ කියන්නේ මිනිස්සෙක් දෙවියෙක් විදිහට උප්පත්තිය ලැබලා නිවන් දකින්න තියෙන මූලික සුදුසුකම් ටික හදලා දෙනවා. සසර දුකින් ඈතර වෙන්න තියෙන මූලික වටපිටාව සකස් කරලා දෙනවා මේ බඳු කුසල ධර්මයන්. ඊට පස්සේ ඒ කුසලය ඒ ලැබපු ජීවිතය තුළද භවභෝග සම්පත්තියෙන් ආඩ්‍ය වෙච්ච ඒ වගේම ඉන්ද්‍රිය සම්පත්ති යුක්ත ආත්ම භාවයක් ලැබලා නිවනට පහසු වටපිටාවක් හදලා දෙනවා. ඉතින් ඒ බඳු වටිනා කුසල ධර්මයක් හැම දිනාටම සිද්ධ කරගන්න පුළුවන් වුණා කියලා සතුටුයි. හැබැයි මතක තබා ගන්නට ඕනේ මේකෙන් කියන්නේ දැන් ඉතින් බය නැතුව පව් කරපල්ලා කියන එක නම් නෙමෙයි. අපි කටින පින්කමක් කළා. දැන් ඉතින් අපි මොකකටවත් බය වෙන්න ඕනේ නැහැ කියන අදහසක් එහෙම ගන්න එපා. යම් වෙලාවක අනන්තරිය අකුසල කර්ම හැම වුණොත් කළොත් මේ වගේ පිනවුණත් යට යනවා. අපහර අනන්තරිය කියන අනතුරුවම විපාක දෙනවා. ඉතින් මේ වගේ පින්කම් කළා ඒ තුල ලෝකේ තුල තමන්ට යහපතක් සැනසෙල්ලක් ලැබෙනවා. හැබැයි කල්ප 30ක් ගිහිල්ලා හෝ ඒ කුසලයේ ගෙවුණානේ. ඒ වගේම මේකේ ආනිසංසත් කවදාම හරි දවසක ගෙවෙන අවසන් වෙන දවසක්. ඒ නිසා ජීවිතයට රැකවරණය ලැබෙන ජීවිතයට ආලෝකය ලැබෙන නිබඳු කුසල ධර්ම කට යුතුයමයි කළ යුතුය. හැබැයි එපමණකින් අපි සෑහීමටපත් නොවේ. විශේෂයෙන්ම බුද්ධ
බුද්ධෝත්පාද කාලයක මනුෂ්‍යාත්ම භාවයක් ලබාගෙන සද්ධර්මයේ තියෙන වටපිටාවක අපි ඉපදලා ඉන්නවා. ඒ කියන්නේ ක්ෂණ සම්පත්තිය ලැබපු අවස්ථාවක්. එහෙනම් මේ අවස්ථාවේදී අපි ඊටත් වඩා දක්ෂ වෙන්නට ඕනේ අපේ යහපත පිණිස. ඒ කිව්වේ මේ වගේ ජීවිතය ආලෝකමත් කරන ජීවිතයට බැබලීමක් ගෙනත් දෙන කුසල ධර්මයන් සිද්ධ කරමින් බුදුරජාණන් වහන්සේ සාංසාරික විමුක්තිය උදෙසා දේශනා කළ සත්‍ය අවබෝධ කරගන්න අපි උත්සාහවත් වෙන්න ඕනේ. කුමක් නිසාද? කුසල් කියන එක තව පැත්තකින් ගත්තාම අපි මුදලක් අරගෙන හෝටලයකට ගියා වගේ යඩක්. ටිකක් වැඩිපුර මුදලක් අරගෙන ගියොත් වැඩි කාලයක් ඉන්න පුළුවන්. හෝටලයකට ගියාම අපේ මුදල් කියනකම් දෙයියන්ට සලකනවා වගේ සලකනවා ඔක්කොම. කතා කළ පමණකින් ඕනම දෙයක් ළඟට ගෙනත් දෙයි. හැබැයි මුදල් ඉවර වුණොත් මං දැන් අවුරුදු ගාණක් මේ හෝටලේ හිටියේ එක දවසක් මං ඉන්නද කියලා ණයට එහෙම ඉන්න දෙයිද? ඒ වගේ මේ පින්කම් කළාම පින්කම් වල දෝෂෙ නෙමෙයි. මනුෂ්‍යාත්ම භාවයල්, දේවාත්ම භාවයල් වල සුගතියන්ගේ මේ අත සැරිසරලා කල්ප ගානක් ගිහිල්ලා හරි ඒ කුසල් ගෙවෙන දවසක් එනවා. එදාට ආපහු දුකතියකට වැටෙන්න තියෙන ඉඩ නැතුවනේ. ඉතින් ජීවිතේට රැකවරණයක් කියන කාරණාව ලැබෙන්නේ. ඒ වගේම මේ පිනකින් මේ කුසලයෙන් අවසන් වෙන්නේ. මේ කුසල් ගෙවිලා යන්න කලින් කොහොම හරි සත්‍යධර්මය අවබෝධ කරගන්න පුළුවන් නම් අන්න අපි දිනුවා වෙනවා. ඒ නිසා මේ වගේ පින්කම් කිරීම තුළින් තමන්ගේ සිතේ නිවර්ණ ධර්ම දුරු වෙනවා. දැන් අපි උත්සාහවත් වෙන්න ඕනේ බුදුරජාණන් වහන්සේ අපි කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කළ සත්‍යධර්මය අවබෝධ කරගන්න. මේ වගේ පිනුත් කළා සත්‍යධර්මය අවබෝධ කරගත්තු ඒ ජීවිතය කිසිම බලන්න විසාකා උපාසිකාව අනේ පිළිතුරුතුමා කෝසල මල්ලිකා බන්දුල මල්ලිකා වගේ අය ගන්න ලෝකයේ තුලත් ප්‍රභූයයි සම්මත ආකාරයට බොහෝ දිනාට උදව් උපකාර කරමින් ජීවත් වුණා. ඒ වගේම නිවන් සම්පත්තිය වර්ධවා ගත්තේ නැහැ. ඉතින් ඒ නිසා අපිත් මේ ගත වෙන ජීවිතය තුළ යහපත පිණිස පවතින කුසල ධර්ම සිද්ධ කරනවා වගේ සසරෙන් එතර වෙන සත්‍ය අවබෝධ කරගන්නට ප්‍රඥාව දිනු කරගන්නට ඒ සඳහා අවශ්‍ය පුඩි දහම් කරුණු ටිකක් මම මේ පිටුපිට කියලා දෙනවා. හැබැයි මේ අත කියලා දෙන ටික නම් ටිකක් වැඩි වශයෙන්ම ගැඹුරුයි. ඒ හින්දා හිත කොහාටවත් යන්න දෙන්නේ නැතුව හිතේ නොයෙක් අරමුණු උපදවන්නේ නැතුව හොඳට අහන්න ඕනේ. මොකද බුදුරජාණන් වහන්සේ ළඟ එක්තරා දෙවියෙක් කියනවා හිස ගෙනිගත්තෙක් වගේ සැතින් පහර ලද්දෙක් වගේ අප්‍රමාදීව කුසල ධර්ම කර ගත යුතුයි මේ සත්‍යය. ඒ කියන්නේ මනුස්ස ලෝකේ ඉඳලා ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝකෙ ගිය දෙවියෙක්. ඒ දෙවියට බ්‍රහ්ම ලෝකයට ගොඩාක් අවශ්‍යයි. ඒ වගේම මනුස්ස ලෝකේ අපි කියමු චාතුම් මහා
රාජකීය ගත්තා. මනුස්ස ලෝකයේ අවුරුදු 50ක් චාතුම් මහරජකේ එක දවසක්. ඊට පස්සේ තවුසාව ගත්තු මනුස්ස ලෝකයේ අවුරුදු 100ක් එක දවසක්. ඒ වගේ බ්‍රහ්ම ලෝකෙට ගත්තාම මනුස්ස ලෝකයේ අවුරුදු දහස් ගණනක් එක දවසක්. ඉතින් මේ දෙවියට මේ මනුස්ස ලෝකේ සත්‍යය ඉපදිනවා මැරෙනවා විතරුළු පෙනෙන්නේ. උපමාවක් පෙන්නනවා වැස්ස වහිනකොට වතුර බින්දු වැහි පොද වතුරට වැටලා බුබුලු ඇවිල්ලා විදිලා යනවා වගේ ඉපදිනවා මැරෙනවා ඉපදිනවා මැරෙනවා. අනේ මේ මිනිස්සු වඩාත් හොඳ කුසල ධර්ම සිද්ධ කරගත්තා නම් මම වගේ බ්‍රහ්ම ලෝකෙට ඇවිල්ලා ඉන්න පුළුවන් මේ තරම් දුක් විඳින්න ඕනේ නෑ නේද කියන කරුණාවෙන් තමයි ඇවිල්ලා සත්‍යාවිය ඕමට්ටෝ ඩයමානෝ මත්තකේ කාමරාග පහනාය සතු වික්ඛු පරිණත. කාමරාගය දුරු කරන්න සිහිය ඇතුව හැසිරුණා නම් කොච්චර යහපතක් වෙනවද කියන අදහසින් තමයි දෙවියා ඇවිල්ලා මතක් කරන්නේ. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ඒ වචනය තව ටිකක් නිවැරදි කරනවා. මොකද බ්‍රහ්ම ලෝකෙ ගියත් ඉපදෙන මැරෙන මේ සසරට ඒක උත්තරයක් නෙවෙයි කියලා දකින්නේ ඉන්නවා. බ්‍රහ්ම ලෝකෙ ගියත් ආපහු දුක්සහගත ලෝකෙට එන්න වෙන නිසා සත්‍යාවිය ඕමට්ටෝ ඩයමානෝ මත්තකේ සක්කාය දිට්ඨි පහනාය සතු වික්ඛු පරිණත. හිස ගිනිගත් එක් වගේ සැතින් පහර ලද්දෙක් වගේ සක්කාය දිට්ඨිය දුරු කරගන්න සිහිය ඇතුව හැසිරෙන්න කියනවා. මෙන්න මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මෙන්න මේ සංයෝජන තුන හරි ගෙවා ගන්න අපිට පුළුවන් වුණොත් එපමණකින් ජීවිතයේ හොඳම ප්‍රාර්ථිත ස්ථානයකට අපි ගෙනවා. ඔය සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන තුන් සංයෝජනය දර්ශනයකින් නැති කටයුතු කෙලෙස්. වෙන කිසිදු ක්‍රමයක් කිසිදු උපායක් නැහැ ඔය කෙලෙස් ටික දුරු කරන්න. ඒ කියන්නේ දිට්ඨි සම්පන්න නැත්නම් සෝවාන් වෙන්න නම් දර්ශනයක් තියෙන්නට ඕන. මේ ශාසනයේ ඒ දර්ශනය තමයි මොකද්ද? චතුරාර්ය සත්‍ය. එහෙම නැත්නම් පටිච්ච සමුප්පාද අවබෝධය. මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන සංයෝජන ටික ඉබේමයි ඇති වෙන්නේ මේ දර්ශනය දකින්න. මම ඒ ගැන පොඩ්ඩක් මතක් කරන්න ඕනට. නමුත් දර්ශනයක් නැති වුනහම ඔය සංයෝජන ටික ඇතිවීම පුදුමයක් නෙමෙයි. අපි මෙහෙම ගත්තොත්. දැන් ඔබට කෙනා සිහි කරගන්න මේ මම ඉන්නවා කියලා තේරෙනව නේද? හැමෝටම තේරෙනවා ඒ මම පුද්ගලයෙක්. ඒ මම සත්වයෙක් කියලා තේරෙනවා. මම ඉන්නවා කියලා තේරෙනවා. මම පුද්ගලයෙක් මම සත්වයෙක් කියලා තේරෙනවා. හැබැයි ඒක උනේ කොහොමද? මේ සත්‍යය ඇති උනේ කොහොමද? මම හටගත්තේ කොහොමද කියලා අපි කවුරුද දන්නවද? දන්නේ නැහැ. ඒ හින්දා નિરાයාසයෙන්ම ඉබේම ඒ මම එහෙනම් කොහේ හරි මේක පෙර ඉන්න ඇති. හිටියනම් කොහේ ඉන්නද කොහොම ඉන්නද කියලා අතීතය අනුව යන්නේ ඉබේමයි නේද? ඇයි දැන් මම ඉන්නවා කියලා තේරෙනවා. මම සත්වයෙක් කියලා පේනවා. තවත් සත්වයෙක් පුද්ගලයෙක් පේනවා. එතකොට මේ ඉන්න මම නැත්තම් මේ ඉන්න සත්වය පෙර කොහෙද හිටියනම් කොහොම ඉන්නද? ඔන්න විචිකිච්ඡා. ඒ මම අනාගතයට යයිද? මොන අනාගතේ කොහේ උපදීද? කොහොම උපදීද? මොන විදිහට උපදීද කියලා නිරායාසයෙන්මයි ප්‍රශ්න ගැටළු එන්නේ නේද? ඊට පස්සේ ඒ මම දැන් වර්තමාන රූපේද මම සක්කායද? රූපය අසුරු කරගෙනද මම ඉන්නේ? එහෙනම් වේදනාව සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ ටිකද
ඒවා ඇසුරු කරගෙනද මගේ ජීවිතේ තියෙන ආත්මේ තියෙන්නේ කියලා නිරායාසම ප්‍රශ්නයක්. මෙන්න මේ ස්කන්ධ ටිකද මේ මම කියන්නේ සත්‍යය කියන්නේ කියන එක හෝ නැත්නම් මම කොහෙද හිටියේ වහාට යයිද කියන මෙන්න මේ ටික තමයි සක්කාය දිට්ඨි විචිකිච්ඡා කියන්නේ. ඒ මට ප්‍රශ්නක් තියෙනවා දුකක් තියෙනවා ඒ හින්දා මට විමුක්තියක් ඕනේ ඒ සඳහා නොයෙක් වෘත සමාදන් වීම මෙන්න මේ ටික ගෙවෙන්නේ පින්වතුනි පටිච්ච සමුප්පාද ධර්මතාවය ඒකට මම ඕගලන්ට උපමාවක් කියලා දෙන්නම් මේ උපමාව හොඳට දක්ෂ වුණොත් උපමාවෙන් පෙන්නන උපමේය බලා ගන්න ඕගලන්ට විතරක් අපහසු නෑ. මේ ලෝකේ තියෙනවා අතිශයම සුවඳවත් මල්. මේ සුවඳති මල් නැද්ද? තියෙනවා. හොඳට බලන්න මුලින්ම මල් ගහක් හැදෙන්නේ. ගහේ හැදෙනවා මොකද්ද? නැට්ට. නැත්තේ කෙරවලට හැදෙනවා පොට්ටු කෙමිය කියලා. ඒ කෙමිය තමයි මල් පෙති හැදෙනවා රේණු හැදෙනවා කෙමිය හැදිලා පෙති හැදිලා රේණු හැදෙනකොටම සුවඳ කියන එක ඇති වෙනවා කියන එක ධර්මතාවය. හොඳට බලන්න ඒ මල් කෙමියේ මල් පෙති රේණු හැදෙනකොට ඒ නිසාම හටගත්තු සුවඳ ඒ පෙති රේණු කෙමිය කියන ටිකම අල්ලගත්තාම සුවඳ ඇති මලක් තියෙනවා. මලට සුවඳ වෙන කොහෙන්වත් ගෙනාවද? මලට සුවඳ ගෙනාවේ මලට සුවඳ ඇතිකලේ ඒ පෙති රේණු කෙමිය කියන ටිකමයි සුවඳ ඇතිකලේ ඒ ටිකමයි සුවඳ බදාගන්නේ. සුවඳති මලක් හැදෙනවා. නමුත් අපි මල් පෙත්තක් කඩලා අයින් කළොත් අර සුවඳ හම්බ වෙයිද? පෙත්ත අයින් කළොත් සුවඳ කොහොමද? රේණුව අයින් කළොත් සුවඳ තියෙයි. කෙමිය අයින් කළොත් රේණුව පෙත්ත ටික සම්බන්ධ වෙලා තියෙන කෙමිය අයින් කළොත් කෙමිය තුල තියෙන සුවඳ එකවත් නැහැ. බලන්න මල් පෙති රේණු කියන ටික නිසාම උපදින සුවඳ ඒ ටික මල්ල ගත්තාම සුවඳ තියෙනවා. මේ මලේ සුවඳ කියන ටික තියෙන්නේ පෙති රේණු කෙමිය කියන ටික ඇසුරු කරගෙන. කෙමිය තියෙන්නේ නැට්ට ඇසුරු කරගෙන. නැට්ට තියෙන්නේ ගහ නිසා. ගහ කොහෙන්ද කියලා අහුවොත් මේට පෙර මල් ගහක තිබුණු මලක තිබුණු ඇටි. මේට පෙර මල් ගහක හැදුණු ඇටයක් හේතුණා මොකේද? ගහ හැදෙන්න. ගහ හේතුණා අත්තක් හැදෙන්න. අත්ත හේතුණා කෙමිය හැදෙන්න. කෙමිය නිසා මල් කෙමිය නිසා පෙති රේණු ටික හැදෙනකොට සුවඳ හමනවා කියන එක ඉබේම ධර්මතාවය. දැන් හොඳට බලන්න මේ මලට සුවඳ ඉස්සෙල්ලා මලින් ආවද? ඉස්සෙල්ලා මලින් චුට්ටක් ගත්තද? දැන් මේ මලේ සුවඳ කොච්චර කල් තියෙයිද? මේ මලේ පෙති ටික රේණු ටික කෙමිය තියෙන තාක් සුවඳ තියෙනවානේ. දැන් මල සුවඳවත් නවතින. හැබැයි මේ මල පෙති හැලෙනවා. රේණු හැලෙනවා. කෙමිය ගැලිලා වැටෙනවා. එතකොට සුවඳත් ඉවරයි. හැබැයි මේ මලේ මුකුරුප ඇටයකින් ඇටයක් ආයෙත් ගහක් හදනවා. ආයෙත් ගහේ අත්තක් හැදේ. ඒකේ කෙමිය හැදේ. ඒකෙත් මල් පෙති වේග ඇති වෙනකොට සුවඳ එනවා. මේ මලේ සුවඳ චුට්ටක් තේ මලට ගියාද?
ඔගොල්ලෝ කවදාවත්ම මේ සුවඳ කොහෙ තියෙන්නේ නැද්ද තිබුණා නම් කොහොම තියෙන්නේ නැද්ද කියලා හිතනවද? මේ සුවඳ කොහාට යයිද යනවනම් කොහොම යයිද කියලා අදහසක් එනවද? හැබැයි හොඳට බලන්න අතීතයේදී සුවඳවත් මල් තිබුණා. දැනුත් සුවඳවත් මල් තියෙනවා. අනාගතයේද සුවඳවත් මල් තියෙනවා. හැබැයි කිසිම දවසක අතීත මලේ සුවඳ මේ මලට ඇවිල්ලවත් මේ මලේ සුවඳ අනාගතයට ගිහිල්ලවත් නෑ යන්නේ. හේතුඵල ධර්ම. ඒ උපමාවෙන් මම මතක් කළේ එක දෙයයි. මලක සුවඳට උපමා කළේ මම ඔබ උපමෙන් හැටියට තබා ගන්න ඔබට මේ මම සත්වයේ මම පුද්ගලයෙක් කියලා හිතෙන හැඟෙන ගතිය දකින්න. මේ මම කියන හැඟීම තමන්ට හිතෙනවනේ මම කියලා. මම සත්වයේ කියනකම පුද්ගලයෙක් කියලා හිතෙනකම ගන්න මේ මලේ තියෙන සුවඳම. ඔය මම කියලා හිතෙනකම ඔකට කියන්නේ කෙලෙස් කියලා මාන අනුසය කියන එක. මාන. අපි එතින්දි ගම්මු. ඒ මම කියන හැඟීම මම කියන ගතිය කෙලෙස් මේ ටික විමුතුනි ඇති වෙලා තියෙන්නේ තණ්හාව කියන කෙලෙසයකටයි. තණ්හා උපාදාන කියන කෙලෙසයකට ඇතිවෙච්ච ගතිය. ඒ තණ්හා උපාදාන කියන කෙලෙසය යෙදිලා තියෙන්නේ කොහෙද? විපාක ස්කන්ධ ටික. විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියලා විපාක ස්කන්ධ ටික තමයි මෙන්න මේ ගහ අතු කෙමිය පෙති රේණු ටික වගේ විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා කියන විපාක ස්කන්ධ ටික ඇති වෙනකොටම ස්කන්ධ ටිකේ රස විඳ ගැනීම මොනෝ බලන පුද්ගල භාවයේ ඉපදිනවා කියන එක ධර්මතාවය. එතකොට මේ පටිච්චසමුප්පාදේ බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ ජාතිය නැත්තම් පුද්ගලයාගේ ඉපදීමට හේතුව මේ තණ්හා උපාදාන කියන කෙලෙස්. ඒ කෙලෙස් ටිකට හේතුව විපාක ස්කන්ධ ටික. විපාක ස්කන්ධ ටිකට හේතුව පෙර අවිද්‍යාව කාරණා. ඒ කියන්නේ මේ සුවඳ ටික අල්ලගෙන තියෙන්නේ පෙති රේණු නැට්ට ගහ කියන ටික. පෙති රේණු නැට්ට ගහ කියන ටිකට හේතුව මොකද්ද? ඒ කිසල ගහ කැටය. ඒ වගේ පෙර අවිද්‍යා කර්මයට පෙර ගහ කැටේ වගේ උපමා කරගන්න පෙර අවිද්‍යා කර්මය. ඒකෙන් හැදුණු දැන් වර්තමානයේ හැදුණු මල් ගහ වගේ දකින්න විඥානයේ රූපයකට බහැගත්තා නාම රූප දෙක හැදිලා ආයතන ටික හැදෙනකොට දකින්න ගහේ නැට්ටක් හැදෙනවා. සලආයතන පත්‍ය පස්ස පත්‍ය වේදනා කියන එක වගේ දකින්න ඒ නැට්ටේ හැදුණු මල පිටු රේණු ටික වේදනාව ඇති වෙනකොටම වේදනාව අනුව රස විඳ ගැනීම අනුව බලන පුද්ගල භාවය ඇති වෙනවා කියන එක ධර්මතාවයක් ඉතින්. අර මලකට සුවඳ කොහොමද ආවේ කොහෙන්ද ආවේ කියලා අපි හොයන්න ගියොත් ප්‍රශ්නයක් නේ. නමුත් කවුරුවත් කියලාවේ නැහැ. ධර්මතාව කියන ටිකක් තියෙන්නේ. එතකොට ඒ විපාක ස්කන්ධ ටිකට තණ්හා උපාදාන භව කියන මෙන්න මේ කෙලෙස් ටික යෙදුණු හැටිය පුද්ගල භාවය උපදිනවා. දැන් මේ මම කියන පුද්ගලයා ඒ කියන්නේ අර මලයේ තියෙන සුවඳ කොච්චර කාලයක් පවතිනවද? හිති ටික හැලෙනකම්, වේණු ටික හැලෙනකම්, කෙමිය ගැලවිලා වැටෙනකම්ම සුවඳ තියෙනවනේ. ඒ වගේ දැන් මේ මම කියන හැඟීම කොච්චර කාලයක් තියෙයිද? මේ රූප මිටිය තියෙනකම්ම මේ ස්කන්ධ ටික තියෙනකම්ම මම කියන එක තියෙනවා. පෙති රේණු ටික හැලෙන දවසට සුවඳ හැලෙනවද? සුවඳක් නැති.
මේ ස්කන්ධ ටික නිරුද්ධ වෙනකොට මේ පුද්ගල භාවයත් නිරුද්ධ වෙනවා. හැබැයි එක දෙයක් මේ පුද්ගල භාවයේ පිහිටලා අද කරන කර්ම ආයත් හේතු වෙනවා, කර්මය හේතු වෙනවා, ආයත් ප්‍රතිසන්දි විඥානය ඇති වෙනවා. දැන් මේ පුද්ගල භාවයේ කෘත්‍ය එතනින් ඉවරයි. ආයත් අද ඇති කරගන්න කර්ම හේතු වෙනවා, ආයත් විඥාන නාම මුදලාතන පස්ස වේදනා කියන විපාක ස්කන්ධ ටික හැදෙනවා. මේ මල් ගහේ ඇට හේතු වෙනවා, ආයත් ගහක් හැදිලා, අතු හැදිලා, පෙති හැදෙනවා කියන ටික. හැදෙනකොටම එදාට තාපහු සුවඳයි. වගේ මේ අවිද්‍යා සංකාරයට විඥාන නාම මුදලාතන පස්ස වේදනා කියන විපාක ස්කන්ධ ටික ඇති වෙනකොටම ඒ වේදනාවේ රස ගෙනින්ද ගැනීමම බලන තණ්හාව ඇති වෙලා පුද්ගල භාවය ආයත ඇති වෙනවා. අතීතයේදී මේ විදිහටම ජරා මරණ දුක් විඳින මම හිටියා. දැනුත් මේ අද නිന്ദා අපහාස ලබන වගකීම් යුතුකම් දරන්න කියලා තියෙන නොයේ බුද්ධම සිදින මම ඉන්නවා, පුද්ගලයා ඉන්නවා. අනාගතයට මේ විදිහටම ජරා මරණ දුක් විඳින පුද්ගලයා හැබැයි කිසිම කලක මේ මම කොහෙවත් ඉඳලා ආවවත් මේ මම කොහාටවත් යනවවත් නෙමෙයි මෙතන තියෙන්නේ පාටිච්ච සමුප්පාද ධර්මතාවය. අතීතයේදී සුවඳති මල් තිබුණා නැතුව නෙමෙයි. දැනුත් සුවඳති මල් තියෙනවා නැතුව. අනාගතයේදී සුවඳති මල් තියෙනවා නැතුව. කිසිම කලක මලේ සුවඳ ගනුදෙනු කරගීම නැහැ. ඒට පෙරමලේ හැදුණු ඇටයක් තමයි මේ ගහ හැදෙන්න හේතුව. මේ ගහ හැදිලා මලක් හැදෙනකොට ආයෙ සුවඳ. ඒ සුවඳ වෙනම සිද්ධිය. සුවඳ මල අසුරු කරගෙන පවතිනවා. හැබැයි ඒ සුවඳට අමතරව මේ මලේම මොහු කරන ඇටයක් තමයි ආපහු ආයෙ ගහක් හැදෙන්නේ. මේ සුවඳ කිසිම සම්බන්ධයක් ඒ විදිහටමයි පෙර අවිද්‍යා කර්මයට විඥාන නාම මුදලාතන පස්ස වේදනා කියලා විපාක ස්කන්ධ ටික හැදුණා. ගහ හැදුණා වගේ මල හැදුණා. ඒ හැදුණු මල ඉබේම සුවඳවත් වෙනවා වගේ ඒ විපාක ස්කන්ධ ටික ඇසුරු කරගෙන මේ මම සත්වේ මම පුද්ගලයෙක් කියන හැඟීම ආයෙත් ඇති වෙනවා. හැබැයි පුද්ගල භාවයේ පිහිටලා ඉන්නකොට තියෙන දොස් දෙකක් තියෙනවා. එකක් තමයි පුද්ගලයාට ජරා මරණ ශෝක පරිදේ දුක් දුම්නස් විඳින්නත් වෙනවා. ඊගාව එක නැවත ප්‍රතිසන්දිරන කර්මත් රැස් වෙනවා. මේ ස්කන්ධ ටික නිරුද්ධ වෙනකොටම පුද්ගලයා පුද්ගල භාවය අවසන් වෙනවා. හැබැයි මේ පුද්ගල භාවයේ පිහිටලා කරපු කර්ම අවසන්. ඒ කර්ම ආපහු වෙනවා මොකද්ද? ආයත් විඥානය රූපයකට දැකගෙන අපි තව පැත්තකින් පොඩි වරදක් කරනවා. ඒ කියන්නේ මේක තේරුම් ගන්න ඕනේ. විඥානයක් නැත්තම් සිත මව කුසකට නැත්තම් රූපයකට බැසගත්ත පමණකින් අපි හිතන්නේ සත්‍යයේ ඉපදීම කියලා. විඥානයේ රූපයට බැසගත්ත පමණකින් සත්‍යයේ ඉපදීම පැනෙවුවොත් අපිට විඥානයේ සත්‍යය කියලා බලවන්න වෙනවා. නමුත් හොඳට මතක තබා ගන්න මේ ඔයගොල්ලන්ට මේ මම සත්‍යයේ මම පුද්ගලයෙක් කියන හැඟීම මේ නාම රූප දෙකෙන් එකකටවත් අයිති නොවුණු කෙලෙසයක්. ඒක තණ්හාව නිසා ඇති වෙන කම. තණ්හාව නැති කරන්න පුළුවන් ධර්මතාවය. විඥානයක් රූපයකට බැසගෙන කය සවිඥානික වෙච්ච පමණකින් පුද්ගලයාගේ ඉපදීම නෙමෙයි. ඒ සවිඥානික කය එහාට යනවා මෙහාට යනවා කියලා ඉවිලව් පැවැත්මක් වෙන්න පුළුවන්. ඉතින් කිරින් කරන්න පුළුවන්. ඒ නාම රූප දෙකේ ධර්මතාවය. නමුත් ඒ නාම රූප දෙකේ ක්‍රියාව බාර ගන්න පුද්ගලයා කියන එක කෙලෙසයකටයි. අපි උදාහරණයක් කළොත් අද රොබෝ යන්ත්‍ර තියෙනවා
ඔයගොල්ලෝ මොනවා හරි වචනයක් අහුවොත් වචනට වචනේ දෙන්න. කතා කරුවොත් කතා කරන විදිහේ රොබෝල නැද්ද? ලොකු හොටෙල් දී. ඒවැ මෙනු කාඩ් එකක් තියෙනවා. අපේ ගිහිල්ලා මේ මෙනු කාඩ් එක අරගෙන සිලෙක්ට් කළොත් මෙන්න මේක දෙන්න කියලා කියන්නවත් ඕනේ. රොබෝ එක දිහා බලලා අවශ්‍ය කෑම බීම ටික ඔක්කොම ගෙනත් දෙන්න. අපි මොනවා හරි අහුවොත් අහන වචනට උත්තරයක් දෙයි. කතා කරන්නත් පුළුවන්. යන්නෙන්නත් පුළුවන්. නමුත් අම්මා මරුණා තාත්තා මරුණා කියලා මට බැන්නා මට ගැහුවා කියලා දුක් වෙන පුද්ගලයෙක් එතන ඉන්නවද? රොබෝ නමුත් වැඩ කරන්න යන්නෙන්න බැයිද? පුළුවන්. කතා කරන්න බැයිද? කතා කරන්න පුළුවන් යන්නෙන්න පුළුවන්. නමුත් ඒ තුල දුක් විඳින පුද්ගලයෙක් දුක බාර ගන්න කෙනෙක් නෑ. අපි මේකකට ගත්තොත් එන්නේ දුක්මයි කාට හරි පාතයක් පිට වුණොත් අපි ලැජ්ජ හිතේද නැද්ද? හිතේ. කාටද ලැජ්ජ හිතේ? අන්නේ කෙනා. දැන් රොබෝට අන්නේ වගේ කෙනෙක් ඉන්නවද? රොබෝ අතර. අන්නේ එයයි පුද්ගලයා. ඒකයි ජාතිය කියන්නේ. එතකොට හොඳට මතක තබා ගන්න මේ විඥාණය රූපයට බැසගෙන කය එහාට මෙහාට ගෙනියන්න පුළුවන්, වචනෙට වචන දෙන්න පුළුවන්, ඒ වගේම හිතින් කියින් කරන්න පුළුවන් කියන තැනකින් පුද්ගලයා දකින්න එපා. රහතන් වහන්සේ කියන්නේ පුද්ගල භාවය නැති කළ උත්තරය. පුද්ගල භාවය නිසා එන සියලු දුකින් නිදහස් වෙච්ච උත්තරය. නමුත් එතන කර්ම රැස් කරන්නේ. එතන දුක බාර ගන්න නැහැ පුද්ගලයන්. අර රොබෝ යන්ත්‍රය වගේ මේ නාම රූප දෙකේ පැවැත්ම. රොබෝ යන්ත්‍රයකට වඩා වෙනස් ධර්මතාවයක් තියෙන්නේ වේදනාව කියන සංවේදිතාවේ දැන. වේදනාව නෙමෙයි. නමුත් මේ වේදනාවවත් කියන කරන දේවල් බාර ගන්න පුද්ගලයා නෑ. රොබෝ කෙනෙකුට මොන හරි දෙයක් කිව්වොත් එයා ප්‍රතිඋත්තර දෙයි. වචන කතා කළා කියලා කර්ම රැස් වෙනවද? රොබෝත් එහාට මෙහාට ගිහිල්ලා වැඩ කටයුතු කරයි ස්වාමීන් වහන්සේ නමක් ආවෝ දාන ටිකක් පිළිගන්නවා. රොබෝටත් පින් සිද්ධ වෙනවද? හැබැයි අපි දන් දුන්නොත් පින් සිද්ධ වෙනවා. දන් දුන්නොත් පින් සිද්ධ වෙනවා. බැන්නොත් අපිට තරහ යනවා. පව් සිද්ධ වෙනවා. රොබෝට බැන්නොත් තරහ යන්න පව් සිද්ධ වෙනවා. ඇයි? නමුත් ඒ බැනුම ඇහෙනවා. ඒකට අවශ්‍ය දේ කරනවා. නමුත් ඒක බාර ගන්න පුද්ගලයා ඒ වගේ මේ ජාතිය කියන එක නැත්තම් මේ සත්‍ය පුද්ගලයා කියන ටික දකින්න මේ එහාට මෙහාට ඉරියව් පවත්වන කයවත් කය එහෙට මෙහෙට හරවන සිතවත් කියන දෙක දකින්න එපා මම කියලා පුද්ගලයා කියලා සත්‍යය කියලා. මේ ටික අසුරු කරගෙන මේ ටික මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා හිතෙන හැඟීම ගතියයි පුද්ගලයා. දුක හිතෙන, ලැජ්ජ හිතෙන, කනගාටුව හිතෙන කමයි පුද්ගලයා. අම්මා මරුණා තාත්තා මරුණා දුව මරුණා කියලා මම දැන් මහලු වෙලා ලෙඩ වෙලා කියලා හිතල දුක් වෙන්න පුළුවන් කමයි. මෙන්න මේ පුද්ගලයා සත්‍යය. අන්න ඒ පුද්ගල භාවය තමයි බුදුරජාණන් වහන්සේ දුකයි කියලා පෙන්නන්නේ. ඉපදීම දුකයි කියලා පෙන්නන්නේ. ඒ පුද්ගල භාවයේ ඉපදීම හැම වෙලාවෙම හැදිලා තියෙන තණ්හාව නිසා. තණ්හාව හැදුනේ විපාක ස්කන්ධ ටික නිසා. විපාක ස්කන්ධ ටික හැදුනේ පෙර කර්ම නිසා. කර්මයට විපාක ස්කන්ධ ටික හැදෙනකොට විපාක ස්කන්ධ ටික අල්ලගෙන උපදින තණ්හාව උපාදාන භව කියන කෙලෙසටයි මේ පුද්ගලයා ඉපදෙන්නේ. උපන්නට පස්සේ දැන් පුද්ගල භාවය තුනට පස්සේ මොකද වෙන්නේ? ජාති ජරා මරණ ශෝක පරිදේව සියලු දුක් පිටිට වෙනවා. දුකට හේතුව ඉපදීම. ඉපදීමට හේතුව තණ්හාව. තණ්හාව කියන්නේ වෙන මොකක්ද දන්නේ? තණ්හාව තියෙන නිසායි තණ්හාවයි උපාදාන වෙලා භවය හදලා පුද්ගල භාවය හැදුවේ නිසා මේ තණ්හාව චූටි වැඩ ටිකක් කළයි කෙනාව නිර්මාණය කරන්නේ. ඒ පුද්ගලයව හදන තැන ප්‍රධාන කාරණාව වෙන්නේ තණ්හාව නිසා. මේ දුකට හේතුව තණ්හාව කියන්නේ. එතකොට ඔයගොල්ලෝ දැක්කොත් මලක සුවඳ
උපදින්නේ මෙන්න මෙහෙමයි කියලා. සුවඳ උපදින හැටි දැක්කොත් කිසි වෙලාවක මලේ සුවඳ කොහෙද ඉඳන්ද කොහේ හරි ඉඳන් ආව හෝ කොහාට හරි යනවා කියලා පූර්ව අපරාන්තයට දුවනවද? ඒ වගේ පටිච්චසමුප්පාදයේ දැක්කොත් පෙර කර්මයට විපාක ස්කන්ධ ටිකක් හැදිලා විපාක ස්කන්ධ ටිකේ ඇති කරගත්ත තණ්හාව උපාදාන කියන කෙලෙසට මේ පුද්ගල භාවය උපන්නේ කියලා දැක්කොත් ඒ තණ්හාව ඒ ටික මල්ලගෙන පවතිනවා. අපි කියමු විපාක ස්කන්ධ ටික නිසා ඇතිවෙච්ච පුද්ගල භාවය ඒ විපාක ස්කන්ධ ටික මල්ලගෙන පවතිනවා. එතකොට හැමදාම විඥානාම තොරට පස්ස වේදනා කියන ධර්මතා ටික නිසායි මම කියන හැඟීම උපන්නේ. මම කියන හැඟීම ඒ ටිකම අල්ලගත්තා. දැන් මේ ස්කන්ධ ටික මම වගේ වෙලා දැන් ඉන්නවා. අර ටික නිසා උපදින සුවඳ ඒ ටිකම අල්ලගත්තාම හැමදාම සුවඳෙත් බලක්. දැන් මම ඉන්නවා. මම කියන එක නැත්තම් පුද්ගලයා හැදුනේ මෙහෙමයි කියලා දැක්කොත් ඊට පස්සේ අද පුද්ගල භාවයේ සිට ඇති කරගන්න කර්ම ආපහු විඥානාභවයෙන් පස්සේ දෙන කියලා විපාක ස්කන්ධ ටිකක් හැදේ. එදාට පුද්ගල භාවය ඇති කරන තණ්හාව ඒ ස්කන්ධ ටික මල්ලගත්තාම අනාගතයටත් මේ වගේ මම කියන පුද්ගලයා ඉපදිනවා කියලා දැක්කොත් පටිච්චසමුප්පාදයි. ඕගොල්ලෝ පූර්ව අපරාන්තයට දුවනවාද? ඒ කියන්නේ මම කොහේ ඉඳද්ද? හිටියනම් මොන විදිහට ඉඳද්ද? කොහොම ඉඳලා මෙතෙන්ට එන්නද? අපි මැරිලා අනාගතේ කොහේ යයිද? යනවනම් මොන විදිහේ තැනකට යයිද කියලා අපරාන්තයට දුවනවාද? හැබැයි යා හැමදාම දකින්නවා එක දෙයක්. අතීතයේදී මේ පටිච්චසමුප්පාද සිද්ධිය වුණොත් අවිද්‍යාව තිබුණොත් කර්ම හැදිලා කර්ම තිබුණු විපාක ස්කන්ධ ටික හැදිලා විපාක ස්කන්ධ ටිකේ කෙලෙස් ටික යෙදෙනවා කියන කම තිබුණොත් පුද්ගලයා ඉපදලා ජරා මරණ දුක හැම වෙනවා කියන සිද්ධිය දකින හින්දා කවදාවත් නැහැ කියන්නේ. වර්තමානයක කර්මයට විපාක ස්කන්ධ ටික හැදිලා ස්කන්ධ ටිකේ මේ පුද්ගල භාවය ඇති කරන කෙලෙසි යෙදුනහම වර්තමානයක තමන් ඉන්නවා කියලා දකින හින්දා නැහැ කියන්නේ. අනාගතයට මේ පටිච්චසමුප්පාද සිද්ධිය වුණොත් දුක හැදෙන හැටි, ජාති ඇති වෙන හැටි, ජරා මරණ දුක හැදෙන හැටි දකිනකොට යා නැහැ කියන්නේ. අද යම් කිසි කෙනෙක් පෙර අවිද්‍යා කර්මයට හටගත් විපාක ස්කන්ධ ටික නිසානම් පුද්ගල භාවය ඇතිලා පුද්ගල භාවය ඇසුරු වෙනවා. අද නුවණින් මේ විපාක ස්කන්ධ ටික හොඳට පිරිසිදු දැක්කොත් පුද්ගල භාවය ඇති කරන තණ්හාවට පවතින්න දෙන්නේ නැහැ. අලුතෙන් උපදින්න දෙන්නේ. ඔකට මම මතක් කරන්නේ දර කෝටු දෙකක් නිසා ගින්නක් හටගත්තොත් හටගත්ත ගින්න ඒ දර කෝටු දෙකම අල්ලගත්තොත් මොකද වෙන්නේ? දර කෝටු දෙක තියෙනකම්ම ගින්න තියනව නේද? දැන් හොඳට බලන්න මේ එක දර කෝට්ටක ගින්න තියනවද? අනිත් දර කෝට්ටේ ගින්න තියනවද? මේව ඇතුලේ ගින්න තියනවද? පිටත කොහෙවත් ගින්න තියනවද? බලන්න ගින්න චුට්ටක්වත් නැති දර කෝට්ටු දෙක දුරට අතුල්වලා රත් වුණාම පෙර නොතිබුණු ගින්නක් උපදිනේ. දැන් මේ ගින්න කොහේ හරි ඉඳන් ආවද? මේ දර කෝට්ටු දෙක නිසාම හටගත්තා. හැබැයි හටගත්ත ගින්න දර කෝට්ටු දෙක අල්ලගත්තේ නැත්නම් මොකද වෙන්නේ? එතකොට කියන්නේ ගින්න නිවෙනවපත් වෙන්නේ නැහැ. ඒ දර කෝට්ටු දෙකම අතුල්නකොට හටගත්ත ගින්න දර කෝට්ටු දෙකම අල්ලගත්තොත් කොච්චර කලින්ද? ඒ වගේ දර කෝට්ටු දෙක වගේ තමයි අපේ නිකම ඇහැ දර කෝට්ටක් වගේ තමයි රූපේ. ඔය දෙන්න නිසා මම කියන හැඟීම ඇති වුණොත් ඒ හැඟීමට ඒ ඇහැ රූපෙම අල්ලගත්තොත් මම ඇහැ නිසාමයි මම කියන හැඟීම ඇති වෙන්නේ. මම කියන්නේ කවුද කියලා ඇහැම පෙන්නේ. කය දකිනකොට මම කියන හැඟීම එනවා. මම කියන්නේ කවුද කියලා කයම අල්ලගත්තා. හැමදාම මම ඉඳිලා.
දැන් ඔයගලන්ට මම කියලා පෙන්වන්න තියෙන්නේ මොකද්ද කියන්නේ? ඇහැ කන දිව නාසය ශරීරය මේ ටික නේද පෙන්වන්න තියෙන්නේ. මම කියන හැඟීමේ තියෙන කුමක් නිසාද කියලා බලන්න. ඇහැ කන දිව නාසය ශරීරය කියන මනස කියන මේ කැලි ටික නිසාමයි මම කියන හැඟීම ඇති වුනේ. ඒ මම කියන හැඟීම ඒ ටික මල්ල ගත්තාම දැන් මම කොච්චර කාලයක් ඉන්නවද? ඒ ස්කන්ධ ටික තියෙනකම්ම ඉන්නවා. ඕකට තමයි උපාදාන සහිතයි කියලා කියන්නේ. ඉතින් මෙතනදී මෙන්න මේ දර්ශනීය දැක්කෝ. ඒ කියන්නේ මේ ජාතිය පුද්ගලයෙකුගේ ඉපදීම වෙන්නේ මෙන්න මෙහෙමයි කියන ටිකයි පටිච්චසමුප්පාද සිද්ධියෙන් පෙන්නන්න කතා කරන්නේ. අනේ පටිච්චසමුප්පාදය අවබෝධ වුණොත් ජාතිය කියන එක ඇති වෙන්නේ මෙන්න මෙහෙමයි කියන කාරණාව දැක්කොත්ම එයා මම අතීතයේ කියද කියන කොහේ ඉඳද්ද අනාගතේ මම උපදීද උපදීන කොහේ උපදීද කියලා පූර්ව අපරාන්තික දුවන එක නතර වෙනවා. එයාම මල් පෙති රේණු ටික නිසා හටගත්ත සුවඳ ඒ ටික මල්ලගෙන කියලා දැක්කොත් සුවඳ තියෙන්නේ පෙති ඇතුලේ කියලා හිතනවද? රේණු වල කියලා හිතනවද? ඒ වගේම විපාක ස්කන්ධ ටික නිසාම හටගත්ත පුද්ගල භාවයේ ඒ ටිකම ඇතුළු කරගෙන පවතිනවා කියලා දැක්කහම රූපේද සත්‍යය, වේදනාවද සත්‍යය, සංඥාවද සත්‍යය, සංකාරද සත්‍යය කියලා ස්කන්ධ ටික සත්‍යය හෝ පුද්ගලයා හැටියට දකින්න දිට්ඨියක් තිබෙනවා. ස්කන්ධ ටික ඇතුළු කරගෙන ආත්මය පවතිනවා කියන දිට්ඨියක් තිබෙනවා. එයා දන්නවා විපාක ස්කන්ධ ටික නිසාම හටගෙන විපාක ස්කන්ධ ටික මල්ලගෙන පවතින කෙලෙස්. අපි කියමු දැන් මම කියන හැඟීම ගන්න ඔකට කියන අස්මිමානය. අස්මිමානය මේ කියන්නේ කෙලෙසය. ඒ කෙලෙසය කියන එක විපාක ස්කන්ධ ටික නිසා ඉපදිලා ඒ ස්කන්ධ ටික අතුරු කරගෙන පවතින ගතිය. ඉතින් මෙන්න මේ දර්ශනය දකින්නකොට පුද්ගලයා සත්‍යය ඉපදුණු හැටි ජාතිය වෙන්නේ. අන්නේ ඉපදෙන්නේ මෙහෙමයි කියලා දකින්න කෙනාටම තමයි මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා කියන ප්‍රශ්න ටික දෙන්නේ. මලක සුවඳ ඇති උනේ මෙහෙමයි කියලා දකින්න කෙනාම මලේ පිටි වේණු කෙනිය තමයි සුවඳ කියලා ගන්නෙත් නැහැ. සුවඳ කොහෙන්දන්වත් ආවටවත් කොහටවත් යනවවත් කියලා ගන්නෙත් නැහැ. එහෙම දෘෂ්ටි වශයෙන් උත් නොගෙන හැබැයි සුවඳ ඇති මලක් තියෙනවා කියලා දකින්න. ඒ වගේ පුද්ගලයෙක් ඉන්නවා කියලා පෙනෙනවා දකින්නවා. ඒ පුද්ගලයා රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පහම දෙල ඇසුරු කරගෙන කියන දෘෂ්ටියකුත් නැහැ. ඒ මම කොහෙන්ද ආවේ කොහටද යන්නේ කියන එකකුත් නැහැ. හැබැයි තමන්ව උපන්න හැටි හැදුන හැටි දකිනවා. ඒ දකින සිද්ධියයි බුදුරජාණන් වහන්සේ පටිච්චසමුප්පාදය කියලා. පටිච්චසමුප්පාදයේ තුන් කාලයකින් දත යුතුයි. අතීත හේතුවට වර්තමාන විපාක ස්කන්ධ ටිකක් ඇති වෙලා පුද්ගල ඇති වෙච්ච හැටි වර්තමානයේ අද ඇති කරගන්න අවිද්‍යා කර්ම තිබුණොත් අනාගතයේ විපාක ස්කන්ධ ටික හැදිලා දුක ඇති වෙන හැටි කියලා අතීත කාලයේ වර්තමාන කාලයේ අනාගත කාලයේ කියලා මේ තුන් කාලෙන් පටිච්චසමුප්පාදය දැක්ක යුතුයි. කාල තුනකින් සංදි තුනකින් කොටස් හතරකින් මේ පටිච්චසමුප්පාදය හොඳට බැලුවොත් ඕගලන්ට ওই විදිහට බලන්න. බැලුවොත් මෙන්න මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා දීලකට පරමාස කියන කෙනෙක්ගේ ගෙදේ අන්තිමට එන උත්තරයක් තියෙනවා. ඒ තමයි මේ කය දල වශයෙන් මේ කය දකින්නකොට නම් මම කියන හැඟීම ඇති උනේ ඒ මම කියන හැඟීම මේ කයම අල්ලගත්තාම මේ කය තියෙනකන් අපිට මම වගේ පේනවා. දැන් ඕගලන්ට කරන්න තියෙන එක දෙයයි නූපන් සංයෝජනේ නූපදින උපන් සංයෝජනේ ගෙවෙන විදියට. ඒ කියන්නේ නූපන්න මම කියන හැඟීම නූපදින විදියට, උපන්න මම කියන හැඟීම ගෙවෙන විදියට කටයුතු කරන්න ඕනේ. දැන් මේ විදිහට ඉන්නකම් පෙනෙනකම්ම මම කියලා. උපන්න මම කියන හැඟීම පවතිනවා, නූපන්න මම කියන හැඟීම තව උපදිනවා.
ඕගොල්ලන්ට අපිට පුළුවන් කායගත සතිය වඩනවා කියන්නේ. දැන් මේ ශරීරයේ කේස් කියලා බැලුවොත් ඒ කරන්නේ මොකටද? මේ කය මම කියන හැඟීම අලුතෙන් උපදින්න උපන්න මම කියන හැඟීම බහලන්න බැරි වෙන්නේ. දැන් කයම තිබුණොත් මම කියලා පිළිගන්නවා. හැබැයි කේස් එක විතරක් පෙන්නුවොත් මම කියන හැඟීම බහලන්න පුළුවන් කේස් වලට. බෑ. ලොම්, නිය, දත්, සම්, මස්, නහර කියලා හැම වෙලේම මේ කයේ කොටස් ටික පෙන්න ඉන්න කියන්නේ මොකද කියලා දන්නවද? මේ කය මම කියලා හිතින් මේ කය මම කියලා පෙන්නන කමට පවතින්න බැරි. මම කියන පුද්ගලයාට පවතින්න බැරි වෙනවා. යම් දවසක් තියෙනවා ඕගොල්ලෝ මේ දුක්ඛින් සාකාරයේ කුණප කොටස් දෙක හුත්තටම පිටින් දැක්කොත් මේ මම කියලා කයට හිත නමන ගතිය සැසඳෙන්නේ නැහැ. බහලන්න නැහැ. තේරෙන්නේ? අන්න ඒ නිසා ඒගොල්ලෝ මේ ජීවිතයට ආලෝකයක් බැඳීමක් ඇති වෙන මහසාල පින්කමක් කළා. මේ පින්කම ඇත්තටම ඕගොල්ලන්ට මේ ජීවිතයේදීම ධර්මයේ සාක්ෂාත් කරගන්න තරම් හේතු සම්පත් කරගෙන තරම් බලවත් කෙනෙක්. ඒ නිසා මෙබඳු කුසල කරන්නේ හිතේ මම කියපු ටික තේරුනේ නැතත් ඒක එච්චර ප්‍රශ්නයක් නෙමෙයි. නීවරණ ධර්ම අපේ මනසේ වැඩි නිසායි අපිට මේ ටික තේරෙන්නේ නැහැ. ආවර්ණීය ධර්ම දුරු වුණොත් අපිට තේරෙන්නේ. ඒ හින්දා හැමෝම ගෙදර දොරේ බලම් පිටන් ටික හොදන කොට ගෙවල් වල අතුගානට දෙවිදින ටික හොදන කොට ඊයන කෙරෙන හැම වෙලාවකම එකමට මේ කය කෙරෙහි යොමු වෙච්ච සිහියෙන් කටයුතු කරන්නේ. ඔබ ගෙදර දොරේදී කටයුතු කරනවා ඒ වගේම නිවන් මඟ වන්දව ගන්න. එච්චරම යෝනේ ඔබට කාලයක් යනකොට මේ කය මම කියන හැඟීමට සැසඳෙන්නේ නැහැ කියලා තේරෙනවා. මම කියන හැඟීම මේ කයට බහලන්න බැරි දවසක් එන්නේ. ඔබ ඔය මේ කයේ යථාභූත ස්වභාවය නොපෙන්නන තා මේ කය මමයි කියලා කොහේ ජීවත් වෙන්න පුළුවන්. එතකොට මේ කෙලෙසයට උපදින්න පවතින ඉඩ නැති වෙන්න නම් මේ ස්කන්ධ ටික පිළිබඳ දකින්න දැනට රූපේ තියෙන යථාර්ථය හරි එන්න හිතියොත් මේ ප්‍රශ්නෙන් එහා ගන්න පුළුවන් කියන එක මතක් කරනවා. ඒ කියන්නේ පෙති රේණු කෙමි ඔක්කොම එකට තියෙනකම්ම තමයි සුවඳ කියන ටික පවතින්න පුළුවන් නේ. ඒ වගේ මේ කුණප කොටස් 32ම එකට තියෙනකම් තමයි අපිට මම කියන හැඟීම බලන්න. පෙති වෙන්කොලොත් රේණු වෙන්කොලොත් කෙමි වෙන්කොලොත් සුවඳ පවතිනවා. ඒ වගේ මේ දුක්ඛින් සාකාරයේ කුණප කොටස් 32 නුවණින් වෙන් කරන්නේ. නුවණින් වෙන් කරනකොට විඥානීය අත්දැකීමෙන් කෙලෙසේට මම කියලා බහලා ගන්න බැහැ. එන්නේ ඒ නිසා මේ පිළිබඳව ඉදිරියට කතා කරන්න පුළුවන් ටිකක් හිතන්න. හැමදේම කල්පනා කරගන්න ඕනේ. තමන්ගේ ජීවිතයේ මහා රැකවරණයක් ලැබෙන බොහෝ කාලයක් හිත සැනසෙල්ල පිණිස හිත සැප පිණිස හිත රැකවරණය පිණිස පවතින සාමාන්‍ය අවශේෂ කුසලයකට යට කළ නොහැකි වටිනා පින්කම සිද්ධ කළ අවසන් වෙච්ච මොහොත මේ තුලින් ජනිත වෙච්ච සියලු කුසලයන් අපි අනුමෝදන් කරමු. විශේෂයෙන්ම මේ සියලු කුසල ධර්මයන් ඔබ අප සියලු දෙනාටම සිද්ධ කරගන්න ඉඩ අවස්ථාව ලැබෙන්නේ ගෞරවනීය මහා සංඝරත්නයයි. ඒ නිසා අපි සියලු දෙනාම සියලු ආකාරයෙන් පහළ කරගත්තා වූ සියලු කුසල ධර්මයන් ස්වාමීන් වහන්සේට අපි අනුමෝදන් කරමු. ඒ අපි සියලු දෙනාගේම ජීවිතවලට ආරක්ෂාව රැකවරණය ලබා දෙමින් පියෙක් දරුවෝ ටිකක් වට කරගෙන ඉන්නවා වගේ අපි හැමදෙනාම බලාගෙන ඉන්න ගානායක ඒ වගේම මට ගුරුවරයා කියලා කිව්වට ඇත්තටම මගේ ගුරුවරයා අපේ ගොඩ කෙරෙන ස්වාමීන් වහන්සේ මේ විලායත මතක් කරනවා. ස්වාමීන් වහන්සේලා ප්‍රමුඛ අනිත් සියලුම ස්වාමීන් වහන්සේලාට ඒ වගේම මට නිතරම උපස්ථාන කරන අපේ ධම්මදූත මේ සියලුම ස්වාමීන් වහන්සේලාට මේ පින් අනුමෝදන් කරන අනුමෝදන් වෙත්වා.
පින්වත් ස්වාමීන් වහන්සේලාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ වේවා. කරන කියන ශාසන මාමක කටයුතු දියුණු කරගන්න ශක්තිය ධෛර්ය ලැබේවා. පින්වත් ස්වාමීන් වහන්සේ ප්‍රාර්ථනා දෝදිත මුතුන් සනසෙත්වා.